සියලු දෘශ්‍ය මම දකින්න ඇවිල්ලා. මෙච්චර කල් හොඳ සින්දු ටික දීලා ඔයාට උපදෙස් දීලා ඔයාගේ කන්න දෙන්න හෙල්ප් කරා. අම්මව පාවිච්චි කරන්න එපා මගේ. ඔයාට ලොකු සම්මානයක්. ඒක දැකපු අය. ප්‍රසංග වේදිකාවේ ශෙහාන් මිහිරංග අනුගමනය කරමින් ගීත ගායනා කළ අශ්නික සිල්වා සිය ප්‍රසංගයකින් ඉවත් කිරීමට ගායන ශිල්පී ශෙහාන් මිහිරංග පසුගිය දින කටයුතු කළා. ඒ අශ්නික සිල්වා සිය මවට අසභ්‍ය වචනයෙන් බැන වදිමින් වීඩියෝවක් සමාජ මාධ්‍යයට නිකුත් කිරීම හේතුවෙන්. ප්‍රසංගයේ අතරතුර අශ්නිකව දුටු ශෙහාන් මිහිරංග පවසා සිටියේ මෙවැනි දෙයක්. මෙච්චර කල් මගේ සින්දු ටික දීලා, උපදෙස් දීලා, කන්න දුන්නේ ජීවත් වෙන්න දුන්නේ. අම්මව පාවිච්චි කරන්න එපා මගේ. ඇත්තටම මම කැමති නැහැ ඔයාට. කරුණා කරලා මෙතනින් යන්න මල්ලි. මෙම සිද්ධියෙන් පසුව අශ්නික සිල්වා මෙවැනි සටහනක් සිය මුහුණු පොතට එක් කර තිබුණා. උපුටා ගැනීම. ශෙහාන් අයියේ මම වැරදි අඩුපාඩු හදාගෙන ගමනක් යන මිනිහෙක්. ඔයාගේ අම්මට මම බැනපු වීඩියෝ එක පරණම පරණ එකක්. ඒකට මට සමා වෙන්න අයියේ. ඔයා තමයි මගේ ගායන ලෝකෙ වීරයා. උපුටා ගැනීම අවසන්. මේ සිද්ධියෙන් පසුවත් අශ්නික සිල්වා සිය ෆේස්බුක් පිටුවේ නැවත වීඩියෝ පටයක් ඉදිරිපත් කරමින් කියා සිටියේ නැවත ශෙහාන්ගේ ප්‍රසංග බැලීමට නොයන බවත් ශෙහාන් ප්‍රසිද්ධියේ බැන වැදුණු නිසා ඉදිරියට ඔහුට ගීත ගායනා කිරීමට අවස්ථාවක් නොලැබෙයිද යන සැකය ඔහුට ඇති බවත්ය. මෙම සිද්ධියෙන් පසුවත් අශ්නික සිල්වා සිය ෆේස්බුක් පිටුවේ නැවත වීඩියෝ පටයක් ඉදිරිපත් කරමින් කියා සිටියේ නැවත ශෙහාන්ගේ ප්‍රසංග බැලීමට නොයන බවත් ශෙහාන් ප්‍රසිද්ධියේ බැන වැදුණු නිසා ඉදිරියට ඔහුට ගීත ගායනා කිරීමට අවස්ථාවක් නොලැබෙයිද යන සැකය ඔහුට ඇති බවත්ය. ඉතින් මේ සිදුවීම සම්බන්ධයෙන් ඔබේ අදහස කුමක්ද? පහළින් කමෙන්ට් කරන්න. තවත් මෙවැනි වීඩියෝ නැරඹීමට වීඩියෝ එකට ලයික් කරන්න. ක්වීන් නිෂි අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙනකන් ඔබට සුබ දවසක්..